උණුසුම් පුවත් ලදසනින් ගෙන එන අපගේ වගතුග YouTube චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. කාය වර්ධන සම්මේලනයේ සිදු වූ බව කියන මුදල් අවභාවිතාවක් සම්බන්ධයෙන් ලෝක කාය වර්ධන ශූර ලූෂන් පුස්තරාජ්‍යෙන් ප්‍රකාශයක් සටහන් කරගෙන තිබෙනවා. ක්‍රීඩා සම්බන්ධ වැරදි වැළැක්වීමේ විශේෂ පොලිස් ඒකක විසින් ඔහුගෙන් මෙම ප්‍රකාශය සටහන් කරගෙන තිබෙනවා. 2018-2019 කාලයේදී සිදු වූ බව කියන මුදල් අවභාවිතාවක් සම්බන්ධයෙන් ලැබුණු පැමිණිලි මත සිදු කරන ලද විමර්ශනවලදී හෙළි වී ඇත්තේ ලූෂන් පුෂ්පරාජිත එම කාලයේ කාය වර්ධන සම්මේලනය විසින් ගෙවීම් කර ඇති බවය. එහි සත්‍ය අසත්‍යතාවය තහවුරු කර ගැනීමේ අරමුණින් මෙම ප්‍රකාශය සටහන් කරගෙන තිබෙනවා. මෙවැනිම උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට වගතුග YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.